Ciao ragazzi, welcome to Tino Vlogs. කොහොමද ඔයාලට? මම අද අලුත් වීඩියෝ එකක් ගෙනාවා. අලුත් vlog එකක්. මේක unboxing vlog එකක්. ඉතින් අර දැනටම දකින්න ඇති thumbnail එකකින්, title එකකින් මම මොකක්ද අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ මම මොකක්ද unbox කරන්න යන්නේ කියලා. ඉතින් ආරාධනා කරනවා දිගටම මාත් එකතු වෙලා ඉන්න. ඔයාලා channel එකට අලුත් නම් channel එක subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එතකොට ඔයාලට මම videos දාපු ගමන් notification එකක් විදිහට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට.